Welcome to Apple channel. Brand name එකක් misuse කරපු එකක් ඊට අමතරව වැඩිහිටියන්ට අවශ්‍ය වෙන item එකක්. එහෙම කියන්නම්කෝ. right. එතකොට ඒවට හොඳ markets තියෙනවා. ඒව ගැන හිතන්න. හැබැයි brand name එක use කරපු නිසා තමයි මේ issue එක ඇවිල්ලා තියෙන්නේ. awareness එකකින් මේක තමයි build up කරන්න. මේ වගේ items ඒවුණා ඉවන්න ephelponline@gmail.com description එකේ mention කරලා තියෙනවා. email address එක video remove කරලා mention කරලා list කරන්න ඕන item ගැන epel mute sessions, epel research ඒ දෙකේ තියෙනවා ඕන තරම් sell කරගන්න. හරියට හොයනවා නම් ඒ දේවල් වලින් තව items හොයාගන්න පුළුවන්. පටන් ගන්නටත් high end items උත් බොහොම free of charge නොමිලේ තියෙන්නේ. ඉතින් හොයලා බලන්න. ඊට අමතරව Entermetis website එකෙත් remove කරපු item ගැන පොඩි විස්තරයක් තියලා තියෙනවා. We have removed your listing because it didn't follow our brand name misuse policy. You may not use brand names if in your listing because if the product isn't manufactured or comparable with that brand. එකත් එක කරනවා නම් කරන්න බෑ. Your listing was reported by Hitachi America. Hitachi කියලා අපි දන්නවා TV තියෙනවා ඔය හැම දෙයක්ම තියෙනවා. හැබැයි මේක එහෙම නෙමෙයි. මේක වැඩිහිටියන්ට පාවිච්චි කරන vibrate එකක්. right ඒකෙන් හැබැයි කියලා තියෙනවා අයින් කරන්න කියලා DBA Hitachi Limited Hitachi living system for using their brand name inappropriately කරලා තියෙන නිසා තමයි අයින් වෙලා තියෙන්නේ. 18 speed powerful dildo vibrator AB magic wand මේක කියන්න බැරි දේවල් වචන වල තියෙන දේ ටික බලන්න. ඒක නිසා remove කරලා තියෙන්නේ. මෙන්න මේක item එක මේක remove වෙලා තියෙන්නේ. ඒක use කරලා තියෙන නිසා magic wand කියන එක තමයි මම හිතන්නේ මේකේ remove වෙන්න හේතු වෙන්නේ brand name එකක් විදිහට use කරලා තියෙන නිසා. ඉතින් ඒක use කරන්න යන්න එපා. කරන්න යන්න එපා මේ වගේ item නේ මේ item එක. හැබැයි brand name use කරන්නේ නැතුව තියෙන ඕන තරම් item අලි එකේ හොයාගන්න පුළුවන්. right don't try this add to list එකට දාගන්න try කරන්න යන්න එපා. බොහොම safely sell කරන්න. good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක Epel Hub ඒකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවර ඉදිරියට අපිට ජය ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.